හොඳයි. අද අපි රිපෙයාර් කරන්න යන්නේ මෙන්න මේ LG මොඩල් එකේ TV එකක්. මේ TV එකේ තියෙන ලෙඩේ තමයි කරන්ට් එකට සම්බන්ධ කරලා බලමු. එන්න මේක තමයි ප්‍රශ්නේ. තිරේ දෙපැත්තෙන් අඩුයි. තිරේ හොරිසොන්ටල් ඇදලා තියෙන. හොරිසොන්ටල් තමයි මේකේ නැත්තේ. වර්ටිකල් හොඳට ඇදලා තියෙන්නේ තිරේ. හොරිසොන්ටල් දෙපැත්තෙන් අඩුයි. ඉතින් මේ අතට දෙපැත්තෙන් අඩු මේ ලොකු ස්පේස් එකක් තියෙනවා. අපි බලමු මේකට හේතුව මොකක්ද කියලා. ටික ඔෆ් කරගෙන හොඳයි. ඒ එක අපි නැවත ඔන් කරගෙන බලමු. මෙන්න මේකයි ලෙඩේ. තිරේ අඩුයි සෑහෙන්න. දෙපැත්තෙන් අඩුයි. සාමාන්‍යයෙන් මේකට හේතුව මෙන්න මේ යෝක් කොයිල් එක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ ෆ්ලයි එකේ ගාව තියෙන දෝෂයක් නිසා වෙන්නත් පුළුවන්. අපි බලමු මොකද්ද මේකේ හරියටම ලෙඩේ කියලා. ටික ඔෆ් කරගෙන ඉස්සෙල්ලා අපි යෝක් එක චෙක් කරලා බලන්න ඕනේ හොඳයිද කියලා. යෝක් එක මෙතනින් ගලවලා අරගෙන මල්ටිමීටරේ ඩයෝඩ් වලට දාගෙන ඔන් කරගෙන මල්ටිමීටරේ බසර් එකට දාගෙන ඔන් කරගෙන අපි බලමු මේකේ යෝක් කොයිල් එක හොඳයිද කියලා. මෙතන මේ උඩ තියෙන දෙක තමයි හොරිසොන්ටල් ලයින් එක. මේ පල්ලයින් තියෙන්නේ වර්ටිකල් ලයින් එක. වර්ටිකල් පැත්තට තිරේ අදින දෙක තමයි මේ තියෙන ලයින් එක. මේ තමයි උඩටයි යටටයි හරස් අතට හොරිසොන්ටල් ලයින් එකට දෙපැත්තට තිරේ අදින කොයිල් එක සම්බන්ධ වෙලා තියෙන මේ හරියට. එතකොට මේ ඉන්නේ වයර් අනස්ස දිගේ අපි බලමු මේකේ හොඳ තත්ත්වයෙන් තියෙනවද කියලා. හොඳයි. මේකේ බසර් එක මේ අතට හොරිසොන්ටල් පැත්ත වැඩි කියලා පෙන්නනවා. එතකොට අපි වර්ටිකල් චෙක් කරලා බලමු. වර්ටිකල් කොහොමද වැඩ කරනවා. හරි. මේ විදිහට මල්ටිමීටර් වැඩ කරනවා පෙන්නුවාට අපි මේක ගලවලා බලන්න ඕනේ. ගලවලා බලලා හොඳට චෙක් කරලා බලන්න ඕනේ මේ යෝක් කොයිල් එකේ කොහේ හරි ඩැමේජ් වෙලා තියෙනවද කියලා. කොයිල් එකක් කොහේ හරි ඩැමේජ් වෙලා තියෙනවද කියලා. හොඳට චෙක් කරලා බලන්න ඕනේ. හරි. අපි චෙක් කරලා බලමු. හරි. අපි මෙන්න මේ විදිහට යෝක් කොයිල් එක ගලවලා මම චෙක් කරලා බලනකොට මට තැන් දෙකක් ඩැමේජ් වෙලා තිබ්බා. කොයිල් කම්බි දෙකක් මේ විදිහට ඩැමේජ් වෙලා තිබ්බා. තැන් දෙකක මෙන්න විදිහට පේනවා. මේ
මේ විදිහට මම මෙතනට එක පැත්තකට කම්බියක් පාස්ස ගත්තා. අනිත් පැත්තට එකතු කරන්න. දැන් මේ පැත්තේ පාස් එකන ඉවරයි. අපි මේ පැත්තත් පාස් එකන බලමු. හොඳයි මේ විදිහට කම්බිය හූරගෙන තමයි පාස්ස ගන්න ඕන. නැත්නම් ඊයන් ටිකක් අල්ලනවා හොරයි. කොයිල් කම්බිය අනිත් කම්බිය වල ඩැමේජ් වෙන්නේ නැති වෙන්න හූරගෙන පාස්සලා මේ විදිහට නැවත හරියට පාස්සලා නෑ පාස්ස ගන්න ඕන. මේ කම්බිය හූරලා තමයි පාස්ස ගන්න ඕන. ඊට උඩින් ආය නැවත ටේප් එකක් ගහ ගන්න. හොඳයි එහෙම කරොත් ෂෝට් වෙන්නේ නැහැ, ඩැමේජ් වෙන්නේ නැහැ. කම්බිය ආය නැවත ඩැමේජ් වෙන්නේ නැහැ. මේ විදිහට ආය නැවත ටේප් එකකින් ඒ ටික වහගෙන යෝක් කොයිල් එක ටීවී එකට ආය නැවත සම්බන්ධ කරගන්න ඕනේ. මේ පැත්ත හොඳයි. මේ පැත්තත් අර විදිහටම නැවත පෙන්වනවා හොඳට. හරි. අපි කලින් මල්ටිමීටරෙන් බලද්දිත් ඔය විදිහෙන් පෙන්වුවා. නමුත් අර විදිහට ඩැමේජ් වෙලා තිබ්බ කොයිල් දෙකක්. ඒ කොයිල් දෙක එකට පාස්සගෙන අපි ටීවී එක ඔන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි අපි බලමු ටීවී එක. හරි. එනෝනේ දැන් තිරය සම්පූර්ණයෙන්ම ආපහු ටීවී එකට ඇවිල්ලා තියෙන්නේ.
කිසි ප්‍රශ්නයක් නැහැ. ටීවී එකේ සම්පූර්ණ තිරේ ඇවිල්ලා තියෙනවා දැන්. හරි. එතකොට මේකේ ප්‍රශ්න තිබිලා තියෙන්නේ මෙන්න මේ යෝක් කොයිල් එකේ. මේකේ. එතකොට අපි මේ යෝක් කොයිල් එක නැවත සවි කරගන්නකොට හරියට කෙලින් තියලා බලලා මෙන්න මේ නට් එක තද කරගෙන ආපහු ටීවී එක සවි කරගෙන කස්ටමර්ට අපි බාර දෙන්න ඕනේ. හොඳයි බොහොම ස්තුතියි. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු.